ආයුබෝවන් ට්‍රේසින් නොලේජ් YouTube චැනලයට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අපි අපේ මුල්ම වීඩියෝ එක විදියට අන්බොක්සින් වීඩියෝ එකක් කරන්න තීරණය කළා. අපි අද අන්බොක්සින් කරන්න යන ප්‍රොඩක්ට් එක තමයි Delux M618+ RGB මවුස් එක. වීඩියෝ එකට යන කලින් මතක ඇතුව පහළ ඇති subscribe බටන් එක ක්ලික් කරලා අපිව subscribe කරන්න. ඒ වගේම bell icon එක ක්ලික් කරන්නත් අමතක කරන්න එපා. දැන් අපි යමු වීඩියෝ එකට. ප්‍රොඩක්ට් එකේ බොක්ස් එක දිහා බැලුවම බොක්ස් එකේ ඉහළ කෙළවරේ සඳහන් වෙලා තියෙනවා vertical mouse කියලා. ඒ වගේම mouse එකේ පින්තූරයක් පැත්තට ගියාම අපිට බලා ගන්න පුළුවන් mouse version 3ක් තියෙනවා. එයින් පළවෙනි version එක තමයි wired RGB mouse එක. ඒ වගේම දෙවෙනි version එක 2.4G wireless version එක. ඒ වගේම තවත් version එකක් තියෙනවා wired blue light version එක. ඒ වගේම අපිට තවත් පැති පෙනුමක් තියෙනවා. පැති පෙනුමේ බලාගන්න පුළුවන් අපේ මවුස් එක හඳුන්වා දීලා තියෙනවා කොටස් වශයෙන් විවිධ කොටස් හඳුන්වා දීලා තියෙනවා. ඒ වගේම මේ පින්තූරය ඔයාලට බලාගන්න පුළුවන් අපේ සාමාන්‍ය මවුස් එකක්. අපි එදිනෙදා පාවිච්චි කරන සාමාන්‍ය මවුස් එකක් පාවිච්චි කරනකොට මෙයාලා පෙන්වලා දීලා තියෙනවා අපේ රිස්ට් එකට එන පේන් එක පිළිබඳව. මේ මවුස් එකේදී එහෙම පේන් එකක් නැහැ. අපිට ගොඩක් වෙලා පැය 5-6ක් කිසිම ගැටලුවක් නැතුව වැඩ කරන්න පුළුවන්. අපි සාමාන්‍යයෙන් වෙනදා එදිනෙදා පාවිච්චි කරන්නේ මේ වගේ මවුස්. අපිට මේ මවුස් එක පාවිච්චි කරනකොට ඇත්තටම අතට ගොඩ වෙලා පාවිච්චි කරනකොට අමාරුයි. ඒ පේන් එක මේ මවුස් පාවිච්චි කරන්න යනකොට තියෙන පේන් එක නෑ. ඇත්තටම අපි බලමු දැන් මේ ප්‍රොඩක්ට් එක අන්බොක්ස් කරලා කොහොමද මේ පෙනුම කියලා. මේ තමයි මවුස් එකේ බොක්ස් එකත් එක්ක අපිට ලැබුණු දේවල්. මුලින්ම බලමු අපිට ලැබුණ පේපර් වර්ක් එක. මවුස් එක පිළිබඳව විස්තර තියෙන පේපර් වර්ක් එක. ඔයාලට පුළුවන් මේක කියවලා විස්තර දැනගන්න. ඒ වගේම තව කොටසක් හමු වුණා. ඒ තමයි ෆාම් රෙස්ට් එක. මේ මවුස් එකට සම්බන්ධ කරන්න තියෙන අපි මේ අතේ ෆාම් කොටස තමයි මේ මවුස් එක පාවිච්චි කරනකොට මේ ආකාරයට තියෙන්නේ. අපි බලමු කොහොමද මේ මවුස් එකට සම්බන්ධ කරගන්නේ කියලා කොටස. මවුස් එකේ පිටිපස්සට ඉතාලම සරලව සම්බන්ධ කරගන්න පුළුවන් මේ ආකාරයට. ඔයාලට පේනවා ඇති. මේ මවුස් එක ඇත්තටම බටන් 6කින් සමන්විතයි. ලස්සන RGB ලයිටින් සිස්ටම් එකක් තියෙනවා. මම ඔයාලට දැන් මේක ප්ලග් කරලා පෙන්නන්නම් කොහොමද මේ මවුස් එක වැඩ කරන්නේ කියලා. ඇත්තට මේ මවුස් එක පාවිච්චි කරන්න ඉතාමත්ම පහසුයි. මම රෙකමන්ඩ් කරනවා ගේමර්ස්ලට. එයාලට ඉතාමත් පහසුවෙන් ගේම්ස් ප්ලේ කරන්න පුළුවන් මේ මවුස් එකෙන්. ඒ වගේම YouTubersලට අපි වගේ වීඩියෝ එඩිට් කරන අයට. ඇත්තට මම මේ වීඩියෝ එක එඩිට් කරන්නේත් මේ මවුස් එකෙන්. ඉතාමත්ම පහසුයි. අපිට ලංකාවේ වෙළඳ පොලේ මිලදී ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට ඕඩර් කරන්නත් පුළුවන්. ලංකාවේ මුදලින් සාමාන්‍ය රුපියල් 5500ත් 7000ත් අතර මුදලකට තමයි මේ මවුස් එක අලෙවි වෙන්නේ. ටිකක් මිල අධික මවුස් එකක්. මොකද මේකේ ෆීචර්ස් වැඩි, පාවිච්චියට පහසුයි, ඉතාම කාර්යක්ෂම මවුස් එකක්. ඒක නිසා තමයි මිල අධික. ඔයාලට මේ මවුස් එක මිලදී ගන්න අවශ්‍ය නම් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලට වැඩි විස්තර දෙන්නම්. මම හිතනවා මේ ප්‍රොඩක්ට් එකේ අන්බොක්සින් වීඩියෝ එකත් එක්ක ඔයාලා යම්කිසි දැනුමක් මේ ප්‍රොඩක්ට් එක පිළිබඳව දැනගත්ත කියලා. ඔයාලා හිතනවා නම් තව කෙනෙක්ට මේක දැනගන්න අවශ්‍යයි කියලා ඔයාලට පුළුවන් මේක ෂෙයා කරන්න. ඒ වගේම යම්කිසි ප්‍රශ්නයක් තියෙනවා නම් කමෙන්ට් කරන්න, අහන්න. ඒ වගේම අමතක කරන්න එපා මගේ channel එක subscribe කරන්න, bell icon එක click කරන්න. මේ වගේම අලුත් වීඩියෝ එකකින් හමු වෙන තුරු රැඳී සිටින්න මගේ channel එකත් සමග. ඔබට සුබ දවසක්.